සිළු දෙනාම අදත් සාදරයෙන් පිළිගන්නවා sexedlk YouTube channel එකට. ඉතින් වෙනද වගේම මේ ලිංගික අධ්‍යාපනය නැත්නම් ලිංගික සෞඛ්‍ය ගැන වැදගත් මාතෘකාවක් කතා කරන්න මම අදත් බලාපොරොත්තු වෙනවා. ඉතින් ඇත්තටම අද දවසේ මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඉතා කාලීන මාතෘකාවක් ගැන. විශේෂයෙන්ම ලිංගික සෞඛ්‍ය සායනයක වැඩ කරන විශේෂඥ වෛද්‍යවරයෙක් වගේම අපිට නිතර දෙවේලේ මාධ්‍ය මගින් අහන්නට ලැබෙන දෙයක් තමයි මේ ළමා අපයෝජන. එමත් නැත්නම් ළමා අපචාර. ඉතින් ඒ තරමට මේ ළමා අපචාර නැත්නම් මේ ළමා අපයෝජන අපේ සමාජයේ ව්‍යාප්ත වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම ශිෂ්ට සම්පන්න සමාජයක මේ වගේ ළමා අපයෝජන නැත්නම් ළමා අපචාර සිද්ධ වෙන එක අපිට කොහෙත්ම අනුමත කරන්න බැරි තත්ත්වයක්. ඉතින් මේ ළමා අපයෝජන ගැන කතා කරනකොට අපි මීට කලින් වැඩසටහනකදී සඳහන් කරා මේ සම්බන්ධයෙන් ඉතා සුවිශේෂී වූ කාර්යභාරයක් තියෙන්නේ ඒ අදාළ දරුවන්ගේ දෙමව්පියන්ට. ඒ වගේම තමයි මේ වගකීමෙන් මෙදෙන්න සමාජයේ ජීවත් වෙන පුරවැසියන් විදියට අපිට කිසිසේත්ම හැකියාවක් නැහැ. ඉතින් අර කලින් මම සඳහන් කරා වගේ මේ සම්බන්ධයෙන් අපි දන්නවා ගුරුවරු විශේෂ කාර්යභාරයක් සිදු කරනවා. නමුත් මේ සම්බන්ධ වැඩි වගකීමක් ඇත්තටම පැවරෙන්නේ ඒ දරුවන්ගේ දෙමව්පියන්ට. ඉතින් ඒ නිසා ඇත්තටම අද දවසේ මම බලාපොරොත්තු වෙනවා විශේෂයෙන් මේ දෙමව්පියන්ට මේ දරුවන් ඉන්න දෙමව්පියන්ට කොහොමද මේ දරුවන්ට මේ සම්බන්ධයෙන් දේවල් කියලා දෙන්නේ. ඒ වගේම තමයි විශේෂයෙන් මේ ලිංගික අපචාර නැත්නම් මේ ළමා අපයෝජන වැළැක්වීම සඳහා ඉතා සරලව ඒ ළමුන් දැනුවත් කරන්නේ කොහොමද කියන කාරණය ගැන කතා කරන්නේ. ඉතින් ඇත්තටම මුලින්ම කියන්න ඕනේ මේ වගේ දේවල් කතා කිරීම විශේෂයෙන් මේ දරුවන්ට මේ ලිංගික අධ්‍යාපනය ලබා දීම ගැන ඇත්තටම සමාජයේ විවිධ මතිමතාන්තර තියෙනවා. විශේෂයෙන් සමහරක් වෙලාවට දෙමව්පියන් උනත් හිතනවා මේ වගේ දේවල් ළමුන් එක්ක කතා කිරීම තුලින් ළමුන් ඒ කතා කිරීම හින්දා මේ දේවල් වලට යොමු වෙන්න පුළුවන් කියලා. නමුත් පැහැදිලිව අපි ගත්තොත් මේකේ විද්‍යාත්මක පදනම ගත්තත් නැත්නම් මේකේ ප්‍රායෝගික පැත්ත ගත්තත් එවැනි දේවල් කතා කිරීම තුලින් ඒ දරුවන් ඒ වගේ හැසිරීම් වලට යොමු වෙන බවක් අපිට පේනෙන්නට නැහැ. ඉතින් ඒ නිසා මේ අපචාර මේ අපයෝජන වළක්වා ගැනීම සඳහා මේ දේවල් දරුවන්ත් එක්ක කතා කිරීම ඇත්තටම වැදගත් වෙනවා. ඒ වගේම තමයි තවත් ගොඩක් දෙනෙක් හිතාගෙන ඉන්නවා අපි මේ ලිංගික අධ්‍යාපනය දෙනවා කියන්නේ විශේෂයෙන් මේ කුඩා දරුවන්ට මේ සම්බන්ධ සියලු දේවල් මේ කුඩා දරුවන්ට උගන්වීමක් තමයි මේකෙන් සිද්ධ කරන්නේ කියලා. ඉතින් ඇත්ත වශයෙන්ම ගත්තොත් එහෙම දෙයක් සිද්ධ වෙන්නේ නැහැ. අපිට අවශ්‍ය බොහොම සරල කාරණා ටිකක් අපි ඒ දරුවන්ට තේරුම් කිරීම තමයි මෙහෙදී සිද්ධ වෙන්නේ. ඉතින් අතරම අද දවසේ මම බලාපොරොත්තු වෙනවා ඉතා ප්‍රායෝගිකව කොහොමද මේ දරුවෙක්ට මේ වගේ දේවල් කියලා දෙන්නේ. විශේෂයෙන් අද දවසේ කතා කරන මේ ලිංගික අපයෝජන එමන් නැත්නම් මේ අපචාර වළක්වා ගැනීම සම්බන්ධයෙන්. ඉතින් අතරම මේ අපයෝජන ගැන කතා කරනකොට මම අර කලින් කතා කරපු කොහොමද මේ දරුවන්ට උගන්වන්නේ කියන කාරණයට එන්න කලින් විශේෂයෙන් මේ සම්බන්ධයෙන් මේ දෙමව්පියන් අතර තියෙන මතිමතාන්තර ගැන මම කතා කරන්න කැමතියි. විශේෂයෙන් මිත්‍යා මත රාශියක් තියෙනවා මේ ළමා අපයෝජන සහ අපචාර ගැන. ඉතින් අතරම මේ ළමා අපචාර නැත්නම් මේ අපයෝජන ගැන තියෙන පළවෙනි මිත්‍යා මතය තමයි විශේෂයෙන් දෙමව්පියන්ගේ මේ අපයෝජන නැත්නම් මේ අද කතා කරන අපචාර සාමාන්‍යයෙන් මේ දුර්ලභ සිද්ධීන් කියලා. එහෙම නැත්නම් මේවා නිකන් වැඩි සිද්ධ වෙන්නේ නැහැ මේ සමාජය කියලා. ඉතින් ඇත්තම තත්ත්වය ගත්තොත් විශේෂයෙන් මේ ලිංගික සෞඛ්‍ය සායනයක වැඩ කරන විශේෂඥ වෛද්‍යවරයෙක් විදිහට අපිට නිතර දෙවේලේ මේ වගේ අතවර වලට නැත්නම් මේ අපයෝජන වලට ලක් වෙච්ච ළමුන් පරීක්ෂා කිරීමට සිද්ධ වෙනවා. ඉතින් එහිදී ඇත්තටම අපි දන්න කාරණයක් තමයි මේ විදිහට මේ පොලිසියට එහෙම නැත්නම් මේ අධිකරණ මාර්ගයට යොමු වෙන අපයෝජන ඇත්තටම ඉතාමත් සුළුයි. අපි දන්නවා ඇත්තටම අතිමහත් බහුතරයක් අපයෝජන අපිට වාර්තා වෙන්නේත් නැහැ. ඉතින් එහෙම ගත්තට පස්සේ අපි දන්නවා මේ ශ්‍රී ලංකාවේ ඕන තරම් මේ ළමා අපයෝජන සහ මේ අපචාර සිද්ධ වෙන බව. ඒ වගේම තමයි සමහරක් දෙමව්පියන් හිතනවා ඇත්තටම මේ වගේ අපචාර වගේ දේවල් නැත්නම් මේ අපයෝජන වගේ දේවල් සිද්ධ වෙන්නේ බොහොම නාගරික සමාජයක කියලා. ඉතින් ඒකත් ඇත්තටම මිත්‍යා මතයක් විශේෂයෙන්ම ග්‍රාමීය ප්‍රදේශවල විශේෂයෙන් අපි වැඩ කරලා තියෙනවා ග්‍රාමීය ප්‍රදේශවල මේ වගේ අපචාර ඕන තරම් සිද්ධ වෙනවා. ඉතින් කවුරු හරි හිතන් ඉන්නවා නම් ඒවා මේ ගම්වල සිද්ධ වෙන්නේ නැහැ කියලා එහෙම එකක් නැහැ. මේ අනිවාර්යෙන් මේ වගේ අපයෝජන අපචාර ඒ ගම්වලත් ඒ විදිහටම සිද්ධ වීමක් තමයි අපි නිරීක්ෂණය කරන්නේ. තවත් දෙමව්පියන් ඇත්තටම හිතාගෙන ඉන්නවා මේ ගැහැණු දරුවන් විතරයි මේ විදිහට අපචාරයන් වලට නැත්තම් මේ විදිහ අද කතා කරන මේ අපයෝජනයන්ට ලක් වෙන්නේ කියලා. ඉතින් ඇත්තටම එහෙම දෙයක් නැහැ. විශේෂයෙන්ම අපි දකිනවා සමහර ප්‍රදේශවල ඇත්තටම පිරිමි දරුවන් තමයි වැඩියෙන්ම අපයෝජනයට ලක් වෙන්නේ. ඉතින් ගැහැණු ළමුන් වගේම පිරිමි දරුවනුත් මේ එක හා සමානම මේ අවදානමේ ඉන්නවා කියන එක මම හිතන්නේ මේ දෙමව්පියන් ඇත්තටම තේරුම් ගැනීම අතිශයින් වැදගත් වෙනවා. ඒ වගේම තමයි බොහෝ දෙමව්පියන් ඇත්තටම හිතන් ඉන්නවා පවුල් වල ප්‍රශ්න තියෙනකොට එහෙම නැත්නම් සාමාන්‍යයෙන් අපි පහත් යයි සම්මත පවුල් වල තමයි මේ විදිහ අපචාර
මේ වගේ දේවල් සිද්ධ වෙන්නේ කියලා. ඉතින් අතන මේකේ යම්කිසි සත්‍යතාවයක් තියෙනවා. හැබැයි සමහරක් වෙලාවට අපි උසස්යයි සම්මත මේ පෞල් පසුබිම් තුලත් ඇත්තටම මේ ළමා අපචාර ළමා අපයෝජන සිද්ධ වෙනවා අපි දැකලා තියෙනවා. ඒකින්ද අපිට නිර්ණයකට එන්න බෑ මේ සමාජ මට්ටම අනුව මේ අපයෝජන සිද්ධ වෙනවද නැද්ද කියන එක අනුව. ඉතින් හැමතිස්සෙම තමන්ගේ දරුවන් ගැන විමසිල්ලෙන් සිටීම මේ අවස්ථාවේ අනිවාර්යෙන් වැදගත් දෙයක් විදිහට මම දෙමව්පියන්ට මතක් කරන්න කැමතියි. ඒ වගේම තමයි සමහරක් වෙලාවට දෙමව්පියන් හිතනවා මේ අපයෝජකයන් නැත්තම් මේ අපයෝජනය කරන තැනැත්තන් බාහිරව අපිට බලලා අඳුන ගන්න පුළුවන් කියලා. විශේෂයෙන් අපි සාමාන්‍ය විවාහයේදී අපි භාවිතා කරන සමහරක් වචන සමහරක් වෙලාවට නිකන් රස්තියාදුකාරයෙක් වගේ කෙනෙක්. එමන් නැත්තම් අමුතුවට ඇඳගත්තු කෙනෙක් තමයි මේ විදිහේ අපයෝජන වගේ දේවල් සිද්ධ කරන්න කියලා. නමුත් ඇත්තම කතාව ගත්තොත් සමහරක් වෙලාවට ඒ දරුවා ළඟින් ඉන්න ඒ දරුවාට බොහොම ළඟින් ඉන්න කෙනෙක් මේ අපයෝජනයන් නැත්තම් මේ අපචාර සිද්ධ කරනවා වෙන්න පුළුවන්. ඒ වගේම තමයි වැදගත්ම කාරණේ ඒගොල්ලන්ව බාහිරින් බලලා අපිට සමහරක් වෙලාවට අඳුර ගන්නත් බැරි වෙන්න පුළුවන්. ඉතින් අතරම සම්පූර්ණයෙන්ම බාහිර පුද්ගලයෙක් මේ දේවල් වලට සම්බන්ධ වෙනවා වෙන්නත් පුළුවන්. ඒ වගේම තමයි අපි හැමතිස්සෙම මතක තියාගන්න ඕනේ දරුවා ළඟින් ඉන්න දරුවත් එක්ක සමහරක් වෙලාවට නිතරව ඇසුරු කරන කෙනෙක් මේ දේවල් කරනවා වෙන්නත් පුළුවන්. ඉතින් ඒකත් ඇත්තටම දෙමව්පියන් විදිහට සිහියේ තබා ගන්න ඕනේ විශේෂයෙන් මේ ළමා අපචාර සහ අපයෝජන ගැන කතා කරද්දී. ඉතින් අපි මීට කලින් වැඩසටහනක් කරා මේ ළමුන් සඳහා වන ලිංගික අධ්‍යාපනය ගැන. ඉතින් ඇත්තටම එහිදී විශේෂයෙන් අපි සඳහන් කරා විශේෂයෙන් ළමා මානසික රෝග සම්බන්ධ විශේෂඥ වෛද්‍යවරයෙක් සහභාගී කරගෙන අපි කරපු සාකච්ඡාවේදී ඇත්තටම බොහෝ දෙනෙක් අපෙන් අහලා තිබුණා මොන වයසේදීද ඇත්තටම මේ දරුවන්ට මේ දේවල් කියලා දෙන්න ඕනේ කියලා. ඉතින් එතනදී ඇත්තටම ඒකට අපි එදත් උත්තරයක් දුන්නා. නමුත් අදත් ඒක මතක් කරනවා නම් විශේෂයෙන් එහෙම වයසක් කියලා නැහැ. විශේෂයෙන් අපි දන්නවා සායනවල වැඩ කරද්දී බොහෝ කුඩා දරුවන් සමහරක් වෙලාවට එච්චර තේරුමක් නැති ඉතා කුඩා වයසේ දරුවන් පවා මේ විදිහට අපයෝජනයට ලක් වෙනවා. එහිදී ඇත්තටම මේ ලිංගික අධ්‍යාපනය ලබා දෙන්න ඕනේ මොන වයසේද කියන එකත් ඇත්තටම ප්‍රශ්නයක් වෙනවා. හැබැයි අපි දැනගන්න ඕන කාරණයක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි දෙයක් කිව්වම යම්කිසි විදිහකට ඒ දේ තේරුම් ගන්න පුළුවන් වයසක් එනකන් අපිට මේ සඳහා ඉන්න වෙනවා. ඒ වගේම තමයි ඉතා සරල වූ කාරණා අපිට සාමාන්‍යයෙන් අවුරුදු 5 විතර වගේ පෑන්නට පස්සේ සාමාන්‍යයෙන් දරුවෙකුට කියලා දෙන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම මම ඉස්සෙල්ලා සඳහන් කරා වගේ මේ සියලුම දේවල් මේ ලිංගික කාරණා ගැන ලිංගික සම්බන්ධ ගැන මේ ලිංගිකත්වය ගැන සියලුම දේවල් මේ දරුවන්ට කියලා දෙන එකේ ඇත්තටම එහෙම අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ඒ වෙලාවට අවශ්‍ය විශේෂයෙන් මේ අපයෝජන අපචාර වගේ දේවල් වලින් වැළකීලා ඉන්න අවශ්‍ය දේවල් විතරක් අපිට බොහොම සරලව ඒ දරුවන්ට කියලා දෙන්න පුළුවන්. ඉතින් මම දැන් කියන්නම් ඇත්තටම කොහොමද මේ දේවල් සිද්ධ කරන්නේ කියලා. ඉතින් ඇත්තටම මුලින්ම අපි සඳහන් කරනවා නම් ඕනෑම දරුවෙකුට විශේෂයෙන් මම සඳහන් කරා වගේ යම්කිසි දෙයක් තේරුම් ගන්න පුළුවන් වෙච්ච වයසකට ආපු දරුවෙකුට අපි මුලින්ම ඇත්තටම කියලා දෙන්න ඕනේ ඔහුගේ හෝ ඇයගේ පෞද්ගලික අවයව මොනවද කියන කාරණේ. ඉතින් මේ පෞද්ගලික අවයව ගැන කතා කරනකොට විශේෂයෙන් අපි ප්‍රදේශ නැත්තම් අවයව 3ක් ගැන අපි සඳහන් කරනවා. ඉතින් ඒ ගැන අවබෝධයක් ලබා දීම ඇත්තටම දෙමව්පියන් විදියට විශේෂයෙන් සිද්ධ කරන්න ඕනේ. මේ වගේ මේ අපචාර සහ මේ අපයෝජන වගේ දේවල් වලින් දරුවා වැළැක්වීමේ ප්‍රථම පියවර විදියට. එතකොට මේ තමන්ගේ පෞද්ගලික අවයවයන් වර්ග 3 මොනවද? විශේෂයෙන් අපි කතා කරනවා මෙහිදී පළවෙනි අවයවය නැත්තම් ප්‍රදේශයේ විදියට දරුවෙක්ගේ පපු ප්‍රදේශය. මේ පපු ප්‍රදේශය දරුවෙක්ගේ පළවෙනි පෞද්ගලික අවයවය නැත්තම් ප්‍රදේශයේ විදියට අපිට හඳුන්වා දෙන්න පුළුවන්. ඊට පස්සේ තට්ටම් ප්‍රදේශය නැත්තම් පිටුපස ප්‍රදේශය අපිට හඳුන්වා දෙන්න පුළුවන් තමන්ගේ පෞද්ගලික අවයවයක් නැත්තම් ප්‍රදේශයක් විදියට. ඒ වගේම තමයි තමන්ගේ ලිංගික ප්‍රදේශය නැත්තම් තමන්ගේ කකුල් අතර ප්‍රදේශය අපිට හඳුන්වා දෙන්න පුළුවන් දරුවෙකුට තමන්ගේ පෞද්ගලික අවයවයක් නැත්තම් ප්‍රදේශයක් විදියට. ඉතින් ඇත්තටම විශේෂයෙන් මම නැවතත් මතක් කරනවා නම් පපු ප්‍රදේශය, ඒ වගේම තට්ටම් ප්‍රදේශය, ඒ වගේම තමයි ලිංගික ප්‍රදේශය තමන්ගේ දරුවට අපිට කියලා දෙන්න පුළුවන් මේක තමයි ඔයාගේ පෞද්ගලික අවයව නැත්නම් පෞද්ගලික ප්‍රදේශය නැත්නම් අපි කියනවා private parts කියලා ඉංග්‍රීසියෙන්. ඉතින් මේක හඳුන්වා දීම මෙතනදී අතරම කිසිම මෙතනදී කුණුහරුපයක් කියලා දීමක් නෙවෙයි. බොහොම සරලව ඒ දරුවන්ට තමන්ගේ පෞද්ගලික අවයව ගැන ඕනම දෙමව්පියෙකුට කියලා දෙන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේ තමන්ගේ පෞද්ගලික අවයව නැත්නම් ප්‍රදේශ හඳුන්වා දීමෙන් පස්සේ මේකේ තියෙන වැදගත්කම දරුවාට කියලා දෙනවා. ඉතින් මේකේ තියෙන වැදගත්කම කියලා දෙන්නේ කොහොමද? විශේෂයෙන් අපි සඳහන් කරන්න ඕනි කාරණයක් තමයි මේ පෞද්ගලික අවයව නැත්නම් මේ පෞද්ගලික ප්‍රදේශ තමන්ට විතරක් අයිති දේවල් කියලා. ඒ වගේම තමයි වෙනත් කෙනෙක් විසින් ස්පර්ශ නොකළ යුතු ප්‍රදේශ කියලා අපි පුළුවන් තරම්
දරුවාට සමීපව ඒ දේවල් කියලා දෙන්න අවශ්‍යයි. ඉතින් එහිදී ඇත්තටම මේ පෞද්ගලික අවයව දෙමව්පියන්ට ස්පර්ශ කිරීමේ හැකියාවක් තියෙනවා යම් යම් කාරණාවලදී. ඒ වගේම තමයි දෙමව්පියන්ගේ අවසරය ඇතුව සමහරක් වෙලාවට වෛද්‍ය පරීක්ෂාවකදී වෛද්‍යවරයෙකුට මේ දේවල් පරීක්ෂා කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඇත්තටම මේ දේවල් කතා කරලා මේ දේවල් දරුවාට තේරුම් කර දීම ඇත්තටම දෙවන පියවර විදියට අතිශයින් වැදගත් වෙනවා. ඉතින් ඇත්තටම මුලින්ම අපි සඳහන් කරා වගේ අපි මුලින්ම සඳහන් කරා මේ පෞද්ගලික අවයව කියන්නේ මොනවද? ඒ වගේම තමයි එහි වැදගත්කම විශේෂයෙන් වෙනත් කෙනෙක් විසින් ස්පර්ශ නොකළ යුතු අවයව විදියට අපි ඒක අවධාරණය කිරීම අවශ්‍ය වෙනවා. ඉතින් ඊට පස්සේ එවැනි ස්පර්ශයක් ලැබුණොත් ඒ කියන්නේ වෙනත් කෙනෙක් සමහරක් වෙලාවට මේ අර කලින් සඳහන් කරපු අවයව නැත්තම් ප්‍රදේශ ස්පර්ශයක් කරවොත් ඉතින් අපි ඒක දරුවාට තේරුම් කරලා දෙන්න ඕනේ ඒක බෑඩ් ටච් එකක්. එහෙම නැත්නම් ඒක හොඳ නැති ස්පර්ශයක් කියලා. ඉතින් අතන මේ හොඳ නැති ස්පර්ශයක් එහෙම නැත්නම් මේ බෑඩ් ටච් එකක් ලැබුණොත් ඊළඟට ඒ දරුවා මොනවද කරන්න ඕනේ කියන එකත් මේ දරුවන්ට ඇත්තටම දෙමව්පියන් විසින් කියලා දීම අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් මේ වගේ බෑඩ් ටච් එකක් එහෙම නැත්නම් හොඳ නැති ස්පර්ශයක් දරුවෙකුට ලැබුණොත් අපි ඒ දරුවන්ට කියලා දෙන්න ඕනේ තමන් කරන්න ඕනේ පළවෙනි දේ. පළවෙනි දේ තමයි කෑ ගහලා එපා කීම. ඉතින් සාමාන්‍යයෙන් අපි එවැනි ටච් එකක් නැත්නම් ඒ වගේ ස්පර්ශයක් ලැබුණු මොහොතකදීම එතකොට දරුවා පුහුණු වෙලා ඉන්නවා ඒක එපා කියලා කෑ ගහලා කියන්නේ. ඒ වගේම දෙවන පියවර විදියට එතනින් ඉවත් වීම නැත්නම් එතනින් අයින් වීම අපි සලකන්න ඕනේ. ඒකත් ඇත්තටම දරුවාට කියලා දෙන්න ඕනේ. මුලින්ම එපා කියනවා ඊට පස්සේ එතනින් අයින් වීම අතිශයම වැදගත් වෙනවා මේ වගේ අපයෝජනයක් නැත්නම් අපචාරයක් වළක්වා ගන්න. එතකොට මේ පියවරවල් දෙකෙන් පස්සේ අපි දරුවාට උගන්වන්න ඕනේ පුළුවන් තරම් ඉක්මනට තමන් ආරක්ෂිත ස්ථානයකට යන එක. ඒ වගේම තමයි තමන්ට ආරක්ෂිතයයි හැඟෙන වෙනත් වැඩිහිටියෙකුට මේ දේ පැවසීම. ඉතින් ඇත්තටම මේ ආරක්ෂිතයයි සැලකෙන වැඩිහිටියෙක් කොහොමද හඳුනාගන්නේ? ඉතින් ඇත්තටම ඒ වැඩිහිටියන් කවුද කියන එක ගැනත් මම හිතන්නේ කලින් මේ දරුවන්ට අවබෝධයක් ලබා දීලා තියෙන්න ඕනේ. විශේෂයෙන් අපි කතා කරන safe adults. එමන් නැත්නම් මේ ආරක්ෂාකාරී වැඩිහිටියන් කවුද කියන එක විශේෂයෙන් දෙමව්පියන් වෙන්න පුළුවන්. එමන් නැත්නම් පාසලේ ගුරුවරිය හෝ ගුරුවරයා වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට කාටද මේ ගැන දන්වන්න ඕනේ කියන එකත් ඇත්තටම මේ දරුවාට කලින් අපි උගන්වලා තිබ්බොත් මේ දේ පහසු වෙනවා. විශේෂයෙන් ඒ වගේ අපචාරයක් දරුවාට වෙන්නට එනවා නම් ඒකෙන් වැළක්වා ගන්න අපිට හැකියාවක් ලැබෙනවා. ඉතින් අපි දන්නවා ඇත්තටම ඉතා කුඩා වයසේ පවා දරුවන්ට විශේෂයෙන් පාසල් දරුවන්ට ගුරුවරුන් විසින් මේ දේවල් ඇත්තටම සඳහන් කරනවා උගන්වනවා. නමුත් මම ඉස්සෙල්ලා සඳහන් කරා වගේ විශේෂයෙන් දෙමව්පියන්ට මේ සම්බන්ධයෙන් අතිශය වගකීමක් තියෙනවා. ඉතින් ඒ වගකීම අනුව අනිවාර්යෙන් මේ දේවල් අපි දන්නවා කුඩා ළමුන්ට එකවරක් කියලා දීලා ප්‍රමාණවත් වෙන්නේ නැහැ. අපි දන්නවා නිරන්තරයෙන් මේ දේවල් කියලා දෙන්න ඕනේ. අපි කියනවා ඩ්‍රිල් එකක් විදියට. එමන් නැත්තම් මේක නිකන් අභ්‍යාසයක් විදියට දරුවන්ට කියලා දෙන්න ඕනේ නිරන්තරයෙන්ම. මොකද එහෙම වුණොත් විතරයි ඇත්තම අවස්ථාවකදී මේ වගේ අපයෝජනයක් සිද්ධ වෙන්නේ යනවා නම් අපි දරුවට කියලා දීපු විදිහට ඒ අවශ්‍ය දේවල් සිද්ධ වෙලා ඒ අපචාරය නැත්තම් ඒ අපයෝජනය වළක්වා ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඇත්තටම මේ පියවර අනුගමනය කරලා ඊටාම සරලව අපිට පුළුවන් මේ දරුවෙකුට යම්කිසි දෙයක් තේරුම් ගන්න පුළුවන් දරුවෙකුට මේ අපයෝජනයක් අපචාරයක් වළක්වා ගන්නේ කොහොමද කියන එක පැහැදිලි කරලා දෙන්න. ඉතින් අද දවසේ අපි බලාපොරොත්තු වුණේ මේ විදිහට මේ සිද්ධ වෙන ළමා අපචාර වැළැක්වීමට යම්කිසි දායකත්වයක් දෙන්න විශේෂයෙන් දෙමව්පියන් දැනුවත් කරන්න මේ සම්බන්ධයෙන් තමන්ගේ දරුවන් කොහොමද දැනුවත් කරන්න කියන කාරණේ ගැන කතා කරන්න. ඉතින් මේ කාරණය තුලින් මම හිතනවා මේක බලන් හිටපු දෙමව්පියන්ට මේ සම්බන්ධයෙන් අවබෝධයක් එන්න ඇති. ඒ වගේම තමයි තමන්ගේ දරුවන් දැනුවත් කිරීමට මේ අද කතා කරපු දේවල් උගලන්ට ප්‍රයෝජනයකට ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මේ වගේ තවත් අපි වැඩසටහන් ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම දරුවන්ට ලිංගික අධ්‍යාපනය ලබා දීම සම්බන්ධයෙන් මේ සම්බන්ධයෙන් අපි වැඩසටහන් මාලාවක් ඇත්තටම සැලසුම් කරලා තියෙනවා. මොන වගේ විදිහටද අපි මේ ලිංගික අධ්‍යාපනය දරුවන්ට ලබා දෙන්න ඕනේ කියන කාරණේ. ඉතින් ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා විශේෂයෙන් දරුවන් අහන ප්‍රශ්න වලට කොහොමද පිළිතුරු දෙන්නේ. ඒ වගේම තමයි විවිධ වයස් මට්ටම් වලදී ඒ දරුවන්ට එන ප්‍රශ්න වලට කොහොමද අපි උත්තර ලබා දෙන්නේ කියන කාරණේ ගැන කතා කරන්නේ. ඉතින් හැමදාම මතක් කරනවා වගේ ඔයගලන්ගේ ප්‍රශ්න අපිට යොමු කරන්න පුළුවන්. ඒ වගේම තමයි අද කතා කරපු මාතෘකාව ගැන ඔයගලන්ගේ අදහස් අපිට යොමු කරන්න පුළුවන්. විශේෂයෙන් යෝජනා අපිට යොමු කරන්න පුළුවන්. ඉතින් ඒ යෝජනා අපිට ගොඩක් වටිනවා ඉස්සරහා වැඩසටහන් සැලසුම් කිරීමේදී. ඉතින් හැමදාම මතක් කරනවා වගේ අපේ WhatsApp නම්බර් එක තියෙනවා. ඒ වගේම තමයි Facebook හරහා පුළුවන් ඔයගලන්ට අපේ channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඒ වගේම මේ සම්බන්ධ වෙලා ඔයගලන්ගේ යෝජනා අදහස් වගේ දේවල් අපිට යොමු කරන්න. ඉතින් තවත් දවසක මේ වගේ වැදගත් මාතෘකාවක් කතා කරන්න එනකම් ඔබ සැමට සුබ දවසක්.